අයිබෝවන් සුබ දවසක් travel with LOKKAIYA. ඉතින් අද මම ඉන්නේ මීගමුව කටුනායක අවරියවත්ත කියන ඒරියා එකේ තමයි ඉන්නේ. ඉතින් අද මේ පැත්තට එන්න හේතුව ඒකත් බඩගින්න තමයි හේතුව. අවරියවත්තේ තියෙනවා ශ්‍රී රංගා හොටෙල් එකේ තවත් ශාඛාවක්. ඒක තමයි ශ්‍රී රංගා එකේ අවරියවත්ත ශාඛාව. ඉතින් අපි ඇත්තටම මම වෙන වැඩකට තමයි අද අවරියවත්තට ආවේ මගේ මියුසික් වැඩ වගේකට. එතකොට තමයි මට මතක් වුණේ ශ්‍රී රංගා හොටෙල් එකක් මෙහි තියෙනව නේද කියලා. ඒ නිසාම ශ්‍රී රංගා කියලා මතක් වෙච්ච ගමන් බඩගින්න වැඩි වුණා. ඉතින් බඩගින්න වැඩි වෙච්ච නිසා මම ඉක්මනට ආවා ශ්‍රී රංගා එකෙන් මොනවා හරි දෙයක් අද මොනවද ස්පෙෂල් තියෙන්නේ ඒ ස්පෙෂල් මොනවද කියලා බලලා කාලය යන්න. ඉතින් මම ගොඩක් ආස කරන තැනක් තමයි බොහොම ප්‍රණීතව ඒ වගේම බොහොම රසට කන්න පුළුවන් නියම ජෙන්ටල්මන් තැනක් තමයි නිව් රංගා හොටෙල් එක කියලා කියන්නේ. ඉතින් අද මම ඉන්නේ අවරියවත්ත ශ්‍රී රංගා හොටෙල් එකට යන ගමන්. අපි අද බලමු. අදත් මට හිතෙනවා චීස් ටෝස්ට්යක් වගේ කන්න. මේ ඊයේ පෙරේදත් කෑවා චීස් ටෝස්ට්යක්. අදත් කන්න හිතෙනවා. අපි බලමු. මෙහි තිබුණොත් කමු. මොකද හැමතැනම තියෙනවද කියලා මම දන්නේ නැහැ. මෙහි තිබුණොත් කමු. එහෙනම් අපි යමුද බලන්න අවරියවත්තේ ශ්‍රී රංගා එකෙන් චීස් ටෝස්ට්යක් කන්න. travel with LOKKAIYA ඔන්න දැන් අවරියවත්ත ශ්‍රී රංගා හොටෙල් එක තුල ඉන්නේ. දැන් මම ඇවිල්ලා ඇහුවා මම ආසම ෆුඩ් එක තමයි මෙහි තියෙනවද කියලා. මොකද්ද? චීස් ටෝස්ට් එක. තියෙනවලු? චීස් ටෝස්ට් එක තියෙනවා. ඒකට මම ඇත්තටම හිතාගත්තා නිව් රංගා හොටෙල් එකේ හොටෙල්ස් ඕනම එකක චීස් ටෝස්ට් එක තියෙනවා කියලා. රයිට්. අපි බලමු. මම මොකද පෙරේද පළමුදා එකක් කෑවා. ඔයාලට මතක ඇතිනේ. ඉතින් එතන තිබ්බ රෙසිපි එකයි අවරියවත්තේ රෙසිපි එකයි කොහමද කියලා අපි යුක්තන් නිකන් ජජ් කරලා බලමු. ටෙස්ට් කරලා බලමු. මොකද එහෙම රෙසිපි දෙකක් වෙන්න බෑනේ. නිව් රංගා හොටෙල් කිව්වහම එකක්. රෙසිපි දෙකක් වෙන්න බෑ. අපි බලමු රෙසිපි දෙකක් තියෙනවා කියලා. ටිකක් ඉන්න බලන්න. අපි ඕනනම් චීස් ටෝස්ට් එක දාන එක ඔයාලට පෙන්නන්න පුළුවන්. බලමු නේද? අපි බලමු. යා. දැන් මම ඕඩර් කරපු චීස් ටෝස්ට් එක එනකන් තමයි ඉන්නේ. දැන් මම ඔයාලට පෙන්නුවා එක කොහොමද හදන විදිය ශ්‍රී රංගා එකේ. මම මීට කලිනුත් ඇත්තටම ඔයාලට ශ්‍රී රංගා වෙන්නප්පුව බ්‍රාන්ච් එකේදී ඒ හදපු චීස් ටෝස්ට් එක මම ඔයාලට පෙන්නුවා. ඉතින් අද මම බලන්නේ ඒ රෙසිපි එකමද අවරියවත්ත ශ්‍රී රංගා එකේ තියෙන්නේ කියලා. ඉතින් travel with LOKKAIYA හැමදාම ආදරෙන් ඔයාලට හැමදේම දෙන්නේ බොහොම ෆන් එක ෆිට එක. රයිට්. අපි බලමු එහෙනම් ශ්‍රී රංගා එකේ අවරියවත්ත බ්‍රාන්ච් එකේ චීස් ටෝස්ට් එකේ ක්වොලිටි එක. මම දැන් ඉන්නේ ශ්‍රී රංගා එකේ කිචන්. ඉතින් මෙතන තියෙන විශේෂත්වය තමයි එන ඕනම කස්ටමර් කෙනෙකුට මේ හදන ෆුඩ්ස් ඔක්කොම පේන්නම තමයි ඒගොල්ලෝ ඒ සියලුම වැඩ කටයුතු කරන්නේ. අන්න ඒකයි මේ ශ්‍රී රංගා එකේ තියෙන විශේෂම වැදගත්කම. ඉතින් ඒකම තමයි බොහොම ප්‍රණීතයි රසයි හැම දෙයක්ම උණු උණුවේම කන්න පුළුවන්. ඉතින්
දැන් මම ඉන්නේ කටුනායක අවරියවත්ත ශ්‍රී රංගා එකේ කිචන් එක ඇතුලේ තමයි මම ඉන්නේ. ඉතින් මේ ඉන්නේ මට අද චීස් තෝසේ දාලා දුන්න ආදරණීය විනෝද් තමයි මේ ඉන්නේ. අපේ චෙෆ් විනෝද් මේ ඉන්නේ. ඉතින් කොහමද විනෝද්? හොඳයි. හොඳයි. කොහමද ඔයා මේ තැනට වැඩ කරන්න ඇවිල්ලා ගොඩක් කල්ද? අවුරුදු 13ක් වෙනවා. අවුරුදු 13ක් වෙනවා. ඔයා හරි සන්තෝෂයෙන් වැඩ කරනවා මෙතන. සන්තෝෂයෙන් වැඩ කරනවා. ඔව්. ඔයාලගේ මේ චන්ද්‍රසේකරම් මේ බොස් හොඳයි. හරි හොඳයි. හරිම හොඳයි. ඒක තමයි මේකේ රහසනේ. බොස් හරි හොඳයි. හරි හොඳයි. ඉතින් ඔන්න හොඳ ක්‍රෙඩිට් එකක් තියෙනවා මිසස් චන්ද්‍රසේකරම් ඔයාට. ඔයාගේ අවරිවත්තේ ආදරණීය චෙෆ් විනෝද් කියනවා ඔයා බොහොම හොඳයි. ඉතින් හරි සන්තෝෂයි. ඉතින් එහෙම තමයි වෙන්න ඕන. බොස් හොඳ වුණොත් තමයි ව්‍යාපාරේ බොහොම හොඳ වෙන්නේ. ඉතින් thank you so much මට චීස් ටෝස් එක දාලා දුන්නා. ඔන්න මට හම්බෙලා තියෙනවා අවරිවත්ත කටුනායක අවරිවත්ත ශ්‍රී රංගා බ්‍රාන්ච් එකේ අද හදපු චීස් තෝසේ එක. ඉතින් හැබැයි මේසෙ පුරවලා තියෙනවා ෆුඩ්ස් ගොඩක්. ඉතින් ඇත්තටම හරිම ලස්සනයි මේසෙ දිහා දැක්කහම මේ විදිහට තමයි තියෙන්න ඕන. ඉතින් අර ඇත්තට මම දැකපු දේ තමයි මේකේ තියෙන ලොකුම වෙනස සහ ඒක පුදුම සතුටුයි කියන්න ඉන්න කාර්ය මණ්ඩලයේ තියෙන ඒ උද්‍යෝගය කාර්යක්ෂකම බව ඒක නියමටම තියෙනවා. ඉතින් මම රංගා හැම බ්‍රාන්ච් එකකම ශ්‍රී රංගා හැම බ්‍රාන්ච් එකකම දැකපු විශේෂම දේ තමයි ඒ ඉන්න ක්‍රූ එක ඒ ඉන්න ස්ටාෆ් එකේ තියෙන ඒ මාර ගැම්මක් තියෙනවා. හැමෝම එක්කිනා වගේ වැඩ කරනවා. ඒ තමයි මම හිතන්නේ මිස්ටර් චන්ද්‍රසේකරම්ගේ තියෙන ඒ ක්වොලිටි එක තමයි. ඉතින් චීස් ටෝස් එක හම්බෙච්ච වෙලාවේ පොඩ්ඩක් අපි රස බලමු කොහොමද කියලා. මොකද මට හොඳට රස මතකයි වෙන්නපුව බ්‍රාන්ච් එකේ චීස් ටෝසේ රස නියමටම මට මතකයි. රයිට්. අපි බලමු කොහොමද කියලා. තියෙනවා බඩ නිකන් සමනලයා වගේ කොහොම ලස්සනට හදලා තියෙනවා නියමයි තේරෙනව නේද? ඉතින් මේ තව ෆුඩ්ස් ගොඩක් තියෙනවා. ඉතින් මේවා ඔක්කොම නම් මට අද කන්න බෑ. ඉතින් කොහොම වෙතත් බලන්නකො ලස්සන මෙතන අලබොණ්ඩා, එතකොට ඉඩ්ලි, වඩේ, බිතර රෝල්ස් හැම දෙයක්ම තියෙනවා මෙතන. මාර රසයි. ඒ වගේම හරිම S2කට හරි සනීපයි දැක්කහම. ඉතින් ඒක තමයි ශ්‍රී රංගා හොටෙල් එකේ තියෙන බෙස්ට් ක්වොලිටි එක. රයිට්. අපි කාලා බලමු කොහොමද කියලා. ඔකේ ඇල්ලත් දෙකක් කන්න වෙනවා බලන්න වෙන්න අපේ රස. නියමයි. එකම රස තියෙනවා කිසි වෙනසක් නැහැ. ඇත්තටම රසයි. රසයි කියන්නේ සාමාන්‍යයෙන් දැන් මම වෙන්නප්පුවේ කාපු ඒ චීස් ටෝසේ තියෙන ක්වොලිටි එකම අපේ අවරියවත්ත ශ්‍රී රංගා බ්‍රාන්ච් එකේ ඒ ෆුඩ් එකේ ඒ ක්වොලිටි එකම තියෙනවා. කිසි වෙනසක් නැහැ. ඇත්තටම නියමයි. right නියමයි. කියන්න දෙයක් නැහැ. සුපිරි. වචන දෙකක් නැහැ. ශ්‍රී රංගා නම් රංගා ලංකාවේ පොයිට් එකයි. එකම රස, එකම සැප. නියමයි. ඉතින් මම කියන්නේ ඉතින් මේ කටුනායක අවරියවත්ත මේ ඒරියා එකේ ඉන්න මගේ යාළුවෝ හැමෝටම රාහුල් ලොක්කයියත් එක්ක අත්වල බැඳගෙන ඉන්න හැමෝටම බොහොම ගෞරවනීය ආරාධනාවක් කරන්නේ එන්න. ඇවිල්ලා මේ ශ්‍රී රංගා හොටෙල් එකේ මේ ෆුඩ් එක ඔයාලගේ දුව දරුවෝ හැමෝමත් එක්ක රස විඳින්න කියලා බොහොම ගෞරවනීය ඉල්ලීමක් කරනවා. වෙන මං කාලේ යනකම්
දෙන්න කියලා තමයි සූදානම් වෙන්නේ. ඉතින් ඇත්තටම චීස් toast එක හරිම රසයි. wonderful කිව්වොත් බොහොම නිවැරදි. ඉතින් thank you so much අපේ අවරියවත්ත branch එකේ අපේ branch manager ඇතුළු crew එකටම thank you so much travel with LOKKAIYAට දුන්න සහයෝගයට. ඉතින් හරිම රසයි. අනිවාර්යයෙන්ම කියන්න තියෙන්නේ මෙච්චරයි. හැමදාමත් travel with LOKKAIYA follow කරන්න sree rhangaa hotel. ඉතින් හැමදාම රසට කන්න ඕන නම් ඔයගොල්ලන්ට කියන්නේ එල්ලකිරි වගේ ගින්දර වගේ family fitting එන්න ඕනම තැනකට family fitting ඇවිත් මේ දින ෆුඩ්ස් වල රස බලන්න කියලා බොහොම ගෞරවණීය ආරාධනාවක් කරනවා. ඉතින් එහෙමනම් travel with LOKKAIYA ගිහින් එන්න අවසරයි. channel එක subscribe කරලා ඒකම like එකක් තමයි දාලා share කරන්න. ආමන්ත්‍රණ කරන්න එපා. right ඒකම අවසාන මොහොතේ මේ crew එකත් පෙන්වන්න ඕන. ඔයාලට මම අනිවාර්යෙන්ම අපි crew එක ඔයාලට පෙන්වන්න. right මේ තමයි අවරියවත්ත branch එකේ branch manager with family. right මේ ඉන්නේ කටුනායක අවරියවත්ත sree rhangaa branch එකේ ඉන්නේ staff එක manager with staff. right මේ ඉන්නේ ඔන්න කොහොම යාළුවෝ ටික ඉන්නවා. ඉතින් thank you so much ඔයාලට travel with LOKKAIYAට මාර support එකක් දුන්නා. එලකිරි ඉතින් foods මාර රසයි. අනිවාර්යෙන්ම ලොකු ක්‍රෙඩිට් එකක් දෙනවා මම ඔයාලට. මොකටද cheese toast එකට. ඉතින් වෙන්නප්පුවට second නොවන විදිහට වෙන්නප්පුව sree rhangaa branch එකට second නොවෙන්න සුපිරිම සුපිරි cheese toast එක. ඉතින් thank you so much branch manager with rhangaa family. එහෙනම් ජය වේවා ඔක්කොටම. එහෙනම් bye bye.